Okay guys, this is SMG. අද මම කියලා දෙන්න යන්නේ කොහොමද MP4 file එකක් අපි MP3 වලට කන්වර්ට් කරගන්නේ කියලා. Google එක යූස් කරලා, Google එකේ තියෙන වෙබ්සයිට් එකක් යූස් කරලා. අපි ඉස්සෙල්ලාම ඕපන් කරගන්න ඕනේ Google එක. ඊට පස්සේ අපි මෙතන ටයිප් කරන්න ඕනේ MP4 to MP3 converter කියන එක ටයිප් කරලා අපි මෙතන යන ෆස්ට්ම වෙබ්සයිට් එකට යමු. ඒකට ගිහිල්ලා මෙතන choose file කියලා තියෙනවා. ඔයාලට choose file එක උඩ ක්ලික් කරලා ඔයාලට ඕන වීඩියෝ එක දෙන්න. මම මෙහෙම දෙනවා. ඊට පස්සේ මෙතන කන්වර්ට් කියලා බටන් එකක් තියෙනවා. ඔයාලට ඒ කන්වර්ට් කියන එක ක්ලික් කරාම ඒ ෆයිල් එක MP3 වලට හරව ගන්න පුළුවන්. It is uploading now. Yeah, converting, convert 100%. Okay, done. Then you guys can download the MP3 file here. So මෙතන තියෙන MP download කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලට මෙන්න මෙහෙම ඩවුන්ලෝඩ් එක බලා ගන්න පුළුවන්. 2, 3, I don't know who else. Okay. So එහෙම තමයි MP4 file එක MP3 වලට කන්වර්ට් කරගන්නේ online tool එකක් use කරලා. So don't forget to subscribe to the YouTube channel. This is SMG Labs.